මේ අපි කතා කරේ ඔබ 5.5 සහ උපරිම 6 ඇතුලේ තියෙන ෆ්‍රේම් එක. මේවා ඉගෙන ගැනීම අමාරු නැහැ. Welcome to Panisha College of English Education. I am Vimal Bandara Besingamchi. හොඳයි. අද අපි කතා කරන්නේ getting out of 5.5 or 6. ඔබ සමහර වෙලාවට හොඳට ප්‍රපෙයාර් වෙලා මාස ගාණක් ප්‍රපෙයාර් වෙලා එක්සෑම් එකට ලියන්න පුළුවන්. නමුත් ඔබට රයිටිං වලට ලැබෙන්නේ 5.5 or 6. සමහර වෙලාවට ළමයි ගොඩක් වෙලාවට කියනවා මං හැමදාම මම මේ ප්‍රමාණයේ ඉන්නේ 5.5 6 වලින් එළියට යන්නේ නැහැ. හොඳයි. සමහර වෙලාවට ඔබ හිතනම ඇති මේක එක්සැමිනර්ගේ ගැටලුවක් කියලා. නමුත් එක්සැමිනර්ගේ ගැටලුවක් නෙමෙයි. ඇත්තටම අපි රයිටිං ක්‍රයිටීරියා වලට අපි උත්තර ලියන්න ඕනේ අපිට බෑන්ඩ් ස්කෝර් එක හොඳ බෑන්ඩ් ස්කෝර් එකක් ලබා ගන්න නම්. බෑන්ඩ් 7 ලබා ගන්න උනත් සමහර තැන්වල මිස්ටේක් තිබ්බට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් ඔබ දැනගන්න ඕනේ බේසිකලි මොනවටද ඔබ ඇඩිය කරන්න ඕනේ කියලා. හොඳයි. මම මෙතනදී ප්‍රධාන කරුණු 8ක් සැලකුවා. ඇතරම බේසිකලි ඔබ මේ ටික දැනගන්න ඕනේ. ඇඩ්වාන්ස් සෙන්ටන්ස් ස්ට්‍රක්චර්ස් පිළිබඳ කතා කරේ නෑ අපි 7.5 වලින් වාගේ ඉහළට යනකොට. හොඳයි. පළවෙනි එක තමයි write mistake free sentences. මම මේ සඳහා වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. grammar mistake නැතුව කොහොමද ලියන්නේ? mistake 10ක් හඳුන්වලා දීලා තියෙනවා. basic grammar mistake. ඒ 10 checklist එකක් තියලා හොඳට මේ correction කරගන්න මුලින්ම තමන්ට ඉවැලුවේට් කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ ටීචර් කෙනෙක් ලව්වා, qualified ටීචර් කෙනෙක් ලව්වා. මේ පිළිබඳ IELTS පිළිබඳ අවබෝධයක් තියෙන කෙනෙක් ලව්ව ඔබ individual correction කරගෙන feedback එකක් ගන්න. ඒක තමයි හොඳම දේ. Number 2, answer the question not topic writing. මේක ප්‍රශ්නයක්. මේක එන්නේ task achievement යටතට. එහෙම නැත්නම් task response යටතට. සමහර වෙලාවට ඔබ දීලා තියෙන ප්‍රශ්නෙට නෙමෙයි උත්තර ලියන්නේ ඒ ප්‍රශ්නේ අදාළ topic එකට. අපි හිතුවොත් number of teenagers suffer from non-communicable diseases has increased. The number of teenagers who suffer from non-communicable diseases has increased. What reasons contribute to this? එතකොට අපි ලියලා වැඩක් නැහැ. non-communicable diseases පුද්ගලයන්ට වැඩිවීමේ හේතුව. අපි ස්පෙසිෆිකලි ලියන්න ඕනේ ටීනේජර්ස් ලට ඇයි හේතු කියලා. එතකොට ටීනේජ් කියන එක ස්පෙසිෆික් කරගෙන ලියන්න ඕනේ. එතකොට ඔබ ලියන්න ඕනේ නැත්තේ ක්වෙස්චන් එකට. නමුත් ඔබ සමහර වෙලාවට ලියන්නේ ටීනේජර්ස්ලා නැතුව people in general තමයි ලියන්නේ. එතකොට ඒක තමයි topic writing කරන්න එපා. බොහෝ වෙලාවට ඔබ ප්‍රශ්නෙට අදාළ ටොපික් එකට ජෙනරල් ආන්සර් එකක් තමයි ලියන්නේ. නමුත් ස්පෙસિෆික් ආන්සර් එකක් ලියන්නේ. ස්පෙસિෆික් ආන්සර් එකක් ලියනකොට ඔබ දන්නවා පැරග්‍රාෆ් එකක් අපි ලියන්න ඕනේ නැත්තේ ඉන්වර්ටඩ් පිරමිඩ් එකක් විදිහට. ඒ කියන්නේ අනිත් පැත්ත හරවපු පිරමිඩ් එකක් විදිහට ජෙනරල් වලින් ස්පෙસિෆික් වලට යන්න ඕනේ. අපි ඒක ඉස්සරහදී කතා කරමු. මේ වීඩියෝ එක බලන ඔබ IELTS OET හෝ PTE එක්සෑම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපගේ කෝසස් හා සම්බන්ධ වෙන්න පුළුවන්. එසේම ඔබට ඉන්ඩිවිඩුවල් කොම්පොනන්ට් එකක් සඳහා සහාය අවශ්‍ය නම් විශේෂයෙන් ස්පීකිංగ్ සහ රයිටිං කරෙක්ෂන් අවශ්‍ය නම් අප හා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ සඳහා ඔබට පහසුවෙන් ටෙලිෆෝන් නම්බර්ස් ඔස්සේ අපව සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැත්නම් WhatsApp මැසේජ් එකක් ඔස්සේ අප හා සම්බන්ධ වෙන්න පුළුවන්. Then use proper sentence structures. විශේෂයෙන් complex sentences. There are 4 types of sentences: simple sentence, compound sentence, complex sentence, compound complex sentence. So, minimize the use of simple sentence. Simple sentence භාවිතය අඩු කරන්න උපරිම 2-3කට වැඩි යන්න එපා. වැඩිපුර භාවිතා කරන්න complex sentence ඒ වගේම වඩා සංකීර්ණ වූ compound complex sentence. එතකොට complex sentence කොටස් දෙකක් ඔස්සේ ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම complex sentence wide range of complex sentence තියෙනවා.
එකම කම්ප්ලෙක්ස් සෙන්ටන්ස් ටයිප් එක යොදන්න එපා. මොකද එතකොට ඔබ repetition වලට penalize වෙනවා. ඒක තමයි මේ කියන්නේ use a wide range of sentence pattern. ලොකු range එකක් ඇතුලේ use කරන්න. ඔබ සමහර විට ඔබ sentence pattern කීපයක් දන්නවා. හැම අදහසක්ම ඔබ ලියන්න හදනවා ඒ sentence structures වලට දාලා ඒක හරියන්නේ නැහැ. හොඳයි. Number 5 use correct collocation. Collocation කියන පාඩමක් ඔබ ඉගෙන ගත යුතුයි. Collocation කියන්නේ naturally වචන දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් යනවා. example එකක් ගත්තොත් අපි adverse effect. එතකොට bad effect කියන්නේ adverse effect. good sleep කියන්නේ අපි sound sleep. ඒ වගේ එකට යන වචන තියෙනවා. ඒක බොහොම කියන්නේ language proficiency එක පෙන්වන්න හොඳ එකක්. ඒ වගේ. හොඳයි. ඊට පස්සේ do not overuse or underuse the cohesive device. ඒ කියන්නේ linking phrases. සමහර වෙලාවට ඔබ linking phrases use කරන්නෙම නැහැ. එතකොට ඒකේ යන දිශානතිය අපිට හොයාගන්න බෑ. සමහර වෙලාවට අපි කියනවා cohesive device use කරන්න ඕනේ, linking word use කරන්න ඕනේ, linking phrases use කරන්න ඕනේ කියලා organization එකට. එතකොට ඔයාලා කරන්නේ overuse කරනවා. හැම sentence එකම මුලට සමහර වෙලාවට ඔබ යොදනවා cohesive device එකක්. ඒක කරන්න එපා. ලකුණු අඩු වෙන්න හේතුවක් තමයි ඒක. Next one, do not write the way you speak. ඔබ කතා කරන විදිහට ලියන්න යන්න එපා. ඒ වගේම සමහර jargons තියෙනවා, ඒ වගේම cliches තියෙනවා, ඒ වගේම speaking වල භාවිතා වෙන actually, that's why වාගේ දේවල් තියෙනවා. ඒ වගේම gap fillers තියෙනවා. ඒ gap fillers වාගේ ඒවා use කරන්න එපා writing වලදී. Next one, number 8, do not use the second person you. එතකොට අපි writing වලදී විශේෂයෙන් essay එක ලියනකොට ඔබ ලියන්න එපා you කියලා දාලා. personal experience එකක් දෙනවා නම් ඔබට කියන්න පුළුවන් I කියලා. එවැනි අවස්ථාවලදී ලියන්න පුළුවන්. නමුත් කොයිම අවස්ථාවකවත් ඔබ you කියලා දාන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් if you study this subject you can become a doctor. So you should not use you. Instead of that we have to use something else. Okay. මේ අපි කතා කරේ ඔබ 5.5 සහ උපරිම 6 ඇතුලේ තියෙන ෆ්‍රේම් එක. එතකොට මේ ෆ්‍රේම් එකෙන් පිට යන්න නම් ඔබ මේ පිළිබඳව අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ වගේම මේවා ඉගෙන ගැනීම අමාරු නැහැ. හේතුව අපි දන්නවා එක්කෝ අපි මේක නොසැලකිලිමත්කම නිසා කරන්නේ. එහෙම නැත්නම් අපිට හරි අවබෝධයක් නැත්නම් නිවැරදි මඟ පෙන්වීමක් නැහැ. එහෙම නැත්නම් methodologies වල අවුලක්. එහෙම නැත්නම් teachers ලාගේ ගැටලුවක්. එහෙම නැත්නම් ඔයාලා කියන දේ අහන්නේ. ඒ කියන්නේ ignorance නොසලකා හැරීම පිළිබඳ ප්‍රශ්නයක්. ඒ නිසා අපි නිවැරදිව අපි 6 point වලින් එහා ඒ කියන්නේ 7 point plus essay එකක් ලියන අදාළ දේවල් වලින් කොටසක් විතරයි මම මේ වීඩියෝ එකෙන් කතා කරේ. අපි හිතනවා මේ වීඩියෝ එක ඉන්ෆෝමටිව් කියලා. ඔබ අලුත් යමක් ඉගෙන ගත්තා කියලා. එහෙනම් අපේ channel එක subscribe කරන්න, like කරන්න, ඒ වගේම තව කෙනෙකුට ඉගෙන ගන්න share කරන්න.